ජීවිතේ විනෝදය, විවේකය, නිදහස. අපි යමු. මුලින්ම අපි ගෝනපැණිදියාල බලලා ඊට පස්සේ බුද්ධ ප්‍රතිමාවත් ඒ වගේම මේ තියෙන බර්ඩ්ස් පාක් එක මේ අපූර්ව කෝටරයක් අත් බලමු. මේ අවුරුදු 27කට කලින් මේ ස්ථානය කොහොමද තිබුණේ? ඒක බල්ලාගෙන තිබ්බ ප්‍රධාන ආසනේ පුරාණ දලාපු අර ඉස්සරහ තිබුණේ තියෙන එක. ආයුබෝවන්. ජීවිතේ විනෝදය, විවේකය, නිදහස. ඒ වගේම අපි පින්දහම් කරන්න අපි පුරුදුලා ඉන්නවා අපේ ළඟ තියෙන දේවල් පහු කරමින් ගොඩක් දුර ඈතට යන්න. සාපේක්ෂව මිනිස්සු විදිහට මේක අපි හැමෝම කරන දෙයක්. ඒකට එක්තරා එක හේතුවක් තමයි අපි පුරුදුලා ඉන්නවා අපේ ළඟ තියෙන වටිනාකම් සහිත දේවල් වලට වඩා දුර තියෙන වටිනාකම් සහිත දේවල් වලට වැඩි වටිනාකමක් දෙන්න. අපිට පුංචි ආරාධනාවක් ලැබුණා. ඒ වගේ වදාකඩ ප්‍රදේශයේ තියෙන හරි අපූර්ව ස්ථානයක අපිට නොදැනුණු අපූර්ව රහ ඒකේ වින්දනය සහ ඒ ස්ථානයේ තියෙන බුද්ධාලම්මන ප්‍රීතිය වඩවන අපූර්ව දෙයක් පිළිබඳව අපේ ආදරණීය ජනතාව දැනුවත් කරන්න. ඔන්න ඉතින් ඒ ආරාධනාව ඒ ආකාරයෙන් පිළිගෙන අපි ඒ ස්ථානයේ ළඟාවට ආවා. මේ ස්ථානයේ අද්දි හම්බෙන එක සොඳුරු ස්ථානයක් තමයි මේ ඇල්ලවල කියලා කියන්නේ. වහින කාලේට මේ ස්ථානය හරිම සුන්දරයි, සීතලයි. මේ වෙලාවේ සිහින් සුලකක් හමනවා, ගතට හරිම සුව පහසුවක් දැනෙනවා. ගෝනපැණිදියාල. මේ නම කියද්දි සමහර විට ඔබට ලෙන්ගතු ඇති. සමහර විට ඔබ මේකට ගිහිල්ලත් ඇති. නමුත් මේ අස්සල තියෙන බෞද්ධාලම්මන ප්‍රීතිය වඩවන බුද්ධ ප්‍රතිමාවක්, ඒ වගේම අපූර්ව දියැලක්, ඒ සමගම බර්ඩ්ස් පාක්. එහෙම නැත්නම් කුරුළු උද්‍යානය නමින් හඳුන්වන සැප පහසුවෙන් අනුවන සුන්දර හෝටලයක්. මෙවන් අපූර්ව ස්ථානයකට ලැබෙන්න ඕනේ සංචාරක ආකර්ෂණීය ආකාරය ලැබෙනවාද කියන ප්‍රශ්නාර්ථය අපිට මතුවෙනවා. නමුත් මේ වීඩියෝ එකෙන් පස්සේ අනිවාර්යයෙන්ම ඔබ මේ ස්ථානය හොයාගෙන එවි. මොකද මම නොදන්න සහ තිරේ පිටිපස්සින් ඔබ නොදන්න අපූර්ව සුන්දර කතාවක් මේ ස්ථාන තුන වටා හිටලා තියෙනවා. අපූර්ව පුද්ගලෙක් ඉන්නවා අද අපි සමග කතා කරන්න. අපි ඔහුත් සමග කතා කරමු. අපි යමු එහෙනම් ගෝනපැණිදියාලට.
වායු සමීකරණය කරපු කාමරයකට වඩා මේ වගේ සුන්දර පරිසරයක ඉද්දී ඒ ගතට දැනෙන සිසිලස වචනයෙන් කියලා නිම කරන්න බෑ. මේ ප්‍රදේශයේ හරිම ස්වයංපෝෂිත ස්ථානයක්. මගේ වම් අත පැත්තෙන් තියෙනවා පොල් වගාවක්, ඒ වගේම මගේ දකුණු අත පැත්තෙන් තියෙනවා ගම්පිරිස් වගාවක්. මම හිතන්නේ ඔන්න මගේ කනට ඇහෙන්න ගන්නවා බෙරහඬ. අනිවාර්යයෙන්ම ඒ බුද්ධ ප්‍රතිමාව මේ වෙලාවේ වඩම්මල ඇති. අපි යමු. මුලින්ම අපි ගෝණපැණිදියාල බලලා ඊට පස්සේ බුද්ධ ප්‍රතිමාවත් ඒ වගේම මේ තියෙන බර්ඩ්ස් පාක් එක මේ අපූර්ව හෝටලයත් අපි බලමු. තව මීට 800ක් වගේ පුංචි දෙයක් විතර අපිට යන්න තියෙනවා. අපි යමු. ඔන්න ගෝණපැණිදියාලට ඇවිල්ලා ඉන්නේ. හැබැයි දැන් නම් වර්ෂාව නැති හින්දා ගෝණපැණිදියාලේ වතුර හිඳිලා තියෙන්නේ. වැස්ස වැහැලා මේ දිය ඇල්ල චමත්කාර දසුන් වලින් පිරුණු අවස්ථා 3-4කදී මම මේ ස්ථානට ඇවිල්ලා තියෙනවා. එතකොටේ තිබුණ අපූර්ව සුන්දරත්වය මට ඔබට වචනේ මේ වෙලාව විස්තර කරන්න බෑ. මොකද ඒ තරම් සුන්දරත්වයක් මෙතන තියෙනවා. නමුත් ඒ සුන්දරත්වය අපිට දැන් බලා ගන්න වෙන්නේ නැහැ. මොකද වතුර නැති හින්දා. මම දාන්නම් වීඩියෝ එකක් පොඩි කොටසක් වතුර තියෙන කාලේට ගෝණපැණිදියාල කොහොමද කියලා. හින්දා වහින කාලේට අනිවාර්යයෙන්ම ගෝණපැණිදියාලට එන්න. මෙතන ඉඳන් මීටර 100ක් වගේ දුරකින් තමයි අර බුද්ධ ප්‍රතිමාව අද දවසේදී වඩම්මන්නේ. මේ ඇසලපුර පසළොස්වක උතුම් පොහේ දවසේදී. ඉතින් ඒ රූපරාව මගේ හැරෙන්න කලින් බුද්ධ ප්‍රතිමාව වඩම්මන ඉක්මනටම අපි යමු එතෙන්ට. ඇසලපුර පසළොස්වක පොහොය දවසේදී අපේ මේ ගමන් මගේ අදවසේදී අපි මේ සිදු කරා වූ කතාබහේ මූලික ඒකායන අරමුණ ඔන්න සාර්ථකව හරි අපූර්ව ලස්සන බුද්ධ ප්‍රතිමාවක් මේ ස්ථානයේ වැඩම කරා. මම හිතන්නේ අපි මේ ස්ථානයේ මීටර 200ක විතර දුරකට ආවා. මොකද මේ කර්තව්‍යයේ පිටිපස්සේ ඉන්න මහා වෘක්ෂයේ බදු ඒ ආදරණීය මාමා ඔහුත් සමග අපි කතා කරන්න මේ ස්ථානට ආවා. ආයිබෝන් මාමා. බුද්ධ ප්‍රතිමාව වැඩමුවා. ඔව්. මාමාගේ හිතේ ලොකු සතුටක් ඇති. අපි ඒ සතුට වචන වලට පෙරලා පොඩ්ඩක් කතා කරමුකෝ. මම දැක්කා කඳුළු කැට ඇස් වලින් වැටෙනවා. ලොකු සතුටක් ඇති. අපි සතුට කොහොමද කියලා කියමු. ජීවිතේ ලොකු බලාපොරොත්තුවක් හදෙච්චුණා. තවත් ඉතු කරගන්න දෙයක් තියෙනවා. මහ විශාල චෛත්‍යයක් නෙවෙයි.
පොඩි චෛත්‍යයක්. අර බෝධියට උඩින් අර පර්වතය උඩ දැනගන්න ඉතේ තියාගෙන ඉන්නවා. ඒකට බෝධි ප්‍රාකාරය බැම්ම හදාගන්න දැන් ගලාවටලා තියෙන්නේ. ඒකට මේ මහ බෝධිය පිටුමම පෑවන්නේ. මේ කලින් තිබ්බ පිළිම. ඔව්. මේක තිබ්බේ කොච්චර කාලෙකට කලින්ද මේ පිළිම? ඕක තිබ්බ දඹදිව රාජධානි කාලේ ඉඳලා. දඹදිව රාජධානි කාලේ ඉඳලා. ඊට පස්සේ ඒ කියන්නේ කිමුල එක් ස්වාමීන් වහන්සේ නමක් ওই බෝධිය අරගෙන බෙලිගලට යන්න ආවා. ඇවිල්ලා තියෙනවා. ඒකට මේක වනාන්තරයක්. ඒ ඇවිල්ලා මේ ඇලේ වතුර තියෙනවනේ. ඊට පස්සේ බෝධිය උතනින් තියලා මෙයා ස්නානය කරලා ඉවරලට ඇවිල්ලා යන්න කෑම ආහාර දානේ වළඳලා යන්න හැට්ටලා පාත්‍රේ උස්සන දනකොට මුල් ඇදලා. ඊට පස්සේ එයා මෙතන නැවතුණා. නැවතිලා මෙයා මෙතන බෝධිය රැකගෙන සත්කාර කරගෙන හිටියා. ඒ ඉඳලා මේ මිනිස්සු මේ එයාගේ මේ කණක් කොටයි. ඒ ඉඳලා මිනිස්සු කියන පටන් ගත්තා සංකෝපහවන්තුරු කියලා. ඊට පස්සේ එයා අවසානයේ මෙතනදී දැන් දේවත්වයටපත් වුණා. ඒ දේවත්වයටපත් වෙලා දැන් ගමේ අය හැම කෙනෙක්ම කියන්නේ කංකොඩ දේවතාවුන් වහන්සේ කියලා කියන්නේ. කියන්නේ කංකොඩ දේවතාවුන් වහන්සේ පිටයි කියලා තමයි හැම කෙනෙක්ම කතා කරන්නේ. ඉතින් මට වෙනකොට මේ කංකොඩ දෙවියන් කංකොඩ දේවතාවුන් වහන්සේ කියලා කතා කරන්න මට නිකන් මහා පිටට මතකවක්. නිකන් දෙවි කෙනෙකුට කංකොඩ දෙවියෝ කියන්නේ. ඒ නිසා මම කෙම්බර ගන්නාවක් කිව්වා මට නම් මේ විදිහට මේ කංකොඩ දෙවියෝ නම් කියන්න බෑ. ඔබ වහන්සේ කවුද? ඔබ වහන්සේගේ නම කියන්න කිව්වා. ඊට පස්සේ මේ බෝධිය මෙතනින් මෙච්චරක් ශරීරේ එන්නලා සවුල මෙතන දිගයි මේ රෝම පිළිලා බොල මම සංක විජේ බණ්ඩාර කිව්වා. මේ මනුස්ස කංකොඩ දේවතාවුන් වහන්සේ කියවට එයා මට කිව්වේ මම සංක විජේ බණ්ඩාර කියලා ඒක. මේ දේවල් මාමට පේන්නේ හීනෙන්ද? මේ දේවල් මාමට පේන්නේ හීනෙන්ද? ඔව්. හීනෙන් පේන්නේ. ඔව්. හීනෙන්. ඔව්. හරි. ඒ හීනෙන් තමයි මුල ආරම්භය. මම අවුරුදු 27කට ඉස්සෙල්ලා හිතාකෝ හීනයක් ඊට මාස ගානක් තිස්සේ මේ හැම අවුරුදු 27කට ඉස්සෙල්ලා. අවුරුදු 27කට ඉස්සෙල්ලා. සාමාන්‍යයෙන් මාමට එතකොට වයස? මට අවුරුදු 30ක් විතර ඇති. 30ක් විතර. ඔව්. ඊට පස්සේ මම හැම තැනම කඳු ගානේ හැම තැනම මම කියන්නේ මම ආගමට සම්මත බරයි. ඒ නිසා මට මේක ලොකු දෙයක්. ඉතින් මම මේක හෙව්වා. ඒ හොයලා මම අහම්බේ මට මෙතන මොන ගමන. ඒ මොන කියන්නේ මේ පාරේ එනකොට මට අර හේනේ දැකපු පාර මට හම්බ වුණා. මට මතකයට ආවා. ඊට පස්සේ මම මේ ඇල එදා දැක්ක හැලා වතුර පිටලා යනවා. මේ ඇල. ඔව්. ඊට පස්සේ මම ඇල ගාට ඇල බලනකොට පහනක් ගිනි ගොඩක් පේනවා. ඊට පස්සේ මම ඒ ගිනි ගොඩ ගාවට ගියා. යනකොට 4 දෙනෙක් ගිනි ගොඩ 4 පැත්තේ මෙහෙම කරගෙන ඉන්නවා. ඒ කට්ටිය මට කතා කරේ නැහැ. ඊට පස්සේ මම වැඳලා මම ගියා. මම හැබැයි යනකොටත් මම ඇවිල්ලා හරියට මට ඇල හම්බුනේ ඇලට ඇවිල්ලා බලනකොට එදා කෙම්බර දවසක් හරියට ඇලට පේනවා අර ප්‍රධාන මල් පැලේ පහනපත් වෙනවා. ඒක ගිනි ගොඩ හා සමානයි. ඊට පස්සේ මම එදා එතෙන්ට ඇවිල්ලා මම ඒ ආපු වැඩේ කරලා ඉවරලා මම හිතුවා තනකොළ පිට්ටනියක් තිබ්බේ. නිකන්. ඔය බැමුම් ඔය බෝධි ප්‍රාකාර බැමුම් මල් යහන් අරවා මේවා කිසිම දෙයක් මොකවත් නැහැ වතුර ගන්න වතුර නැහැ. ඊට පස්සේ මම හිතාගත්තා මම කවදා හරි දවසක මේ ස්ථානේ දියුණු කරනවා. ඒකට මට දියුණු කරලා මම පොතේකවත් මම දුප්පත් මිනිහෙක් නේ. ඊට පස්සේ මම එකෙන් එකට හાર્ඩ් එකක් ගැහුවා ඔය මල් ආසන හැදුවා මේවා කියලා සේරුම් කළා බෝධියකට වතුර ගත්තා. සේරම කරගෙන කොහොම කරගෙන මම දැන් එනවා. ඒතර මම තව යටි කාලයක් ජීවත් වෙන්නේ නැහැ කියලා මගේ හිත කියනවා. මට තේරෙනවා මට ඉතුරු ටික මේ අවසානයක් කරගන්න ඕන කියන හැඟීම මගේ හදවතේ තියෙනවා. ඒතර මම මේ අවුරුදු 27කට කලින් මේ ස්ථානය තිබ්බේ කොහොමද? එක බල්ලාසනයක් තිබ්බා ප්‍රධාන ආසනේ. ඔය පුරාණ ඉඳලා අර ඉස්සරහ තිබ්බේ තියෙන එක. ඊට පස්සේ අනික සේරම මම මැදිහත් වෙලා තමයි ඔය විදිහට අද ওই තත්ත්වයට ගෙනල්ලා තියෙන්නේ. අපි ඕනෙම සක්‍රියාවක් කරද්දී මාමේ අපි දන්නවා අපිට කරදර එනවා, බාධක එනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඒක තමයි මේ ලෝක ස්වභාවය. සමහරවිට මාමටත් ගොඩක් කරදර කම්කටොළු එන්නේ නැති මේ සක්‍රියාව කරද්දී. මොන වගේ කරදර ආවද? මට මෙතන මේ බෝධිය ගාව කටයුතු කරනකොට මේ බෝධිය වෙන අයට කිසිම දෙයක් කරන්න බෑ. මම යම්කිසි දෙයක් කරන්න පටන් ගත්තොත් මට ඒකට කිසිම බාධාවක් ආයෙමත් එල්ල වෙන්නේ නැහැ. මට ඒ වැඩේ අවසානයක් දකින්න පුළුවන්. අනිත් අයට ඔය බෝධියෙන් බැදස්නේ බෝධිය මට ගෙනාපු ගල් තැට්ටේවත් බෝධිය ළඟට ගේන්න බරෝ ගියා ඒක මග බෑවා. අන්න ඒ වගේ දෙයක් තියෙනවා. මෙතන කටයුතු කරන්න පුළුවන්. මේ ස්ථාන දිනු කරන්න කටයුතු කරන්න පුළුවන් මට විතරයි. වෙන අයට මම දැනගෙන නැහැ මේ කරගන්න ලැබෙයි කියලා කරන්න බෑ. කරන්න ලැබෙන්නේ නැහැ. මම මොනවද හිතුවත් ඒ හිතාපු දේ මට කරගන්න ලැබෙනවා. ඒ මම ලොකු විශ්වාසයක් තියෙනවා. ඔව්. ගැන.
මේ ක්‍රියාවන් කරන්න පටන් ගත්ත කාලේ ඉඳන් මාමගේ ජීවිතේ මොන වගේ වෙනස්කම් සිද්ධ වුණාද? මම හොඳ මිනිස්සෙක් වුණා. මිනිස්සෙක් වුණා. ඔව් මම එදා ජීවත් වුණාට වඩා අද සෑහෙන මට අද හොඳයි. ඒක මම ධනවතෙක් කියලා කියන්නේ ඒ ධනවතෙක් තමයි කියන්නේ. එක දුවක් මේජර් කෙනෙක් බඳලා ඉන්නේ. අනිත් එක්කෙනා ඉන්ජිනේර් බඳලා ඉන්නේ. දැන් අනිත් එක්කෙනා දැන් ව්‍යාපාරිකයෙක් පුතෙක් බඳින්න යන්නේ. ඒ කට්ටිය එන ධනවත්තු. ඉතින් මට හිතෙනවා මේ වාගේ අය මේ මට සම්බන්ධ වුණේ කොහොමද කියලා මම සමහරවිට මම නිකන් මානසික වශයෙන් මට බලපානවා. නමුත් මම විශ්වාස කරනවා මේ දේවතාවුන් වහන්සේගේ බලවේගතාව මේ ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඒ කියන්නේ මම සම්පූර්ණව වෙනස් බුද්ධිය. නමුත් මම ඒක විදිහට අරගෙන හිතට අරගෙන අහංකාරකමට උඩඟුකමට එහෙම යන මගේ දා ජීවත් වෙච්ච විදිහට තමයි මගේ ජීවිතේ. හදවතින් ධනවත් මිනිස්සු. ඔව්. හදවතින් ධනවත්. ඔව්. ඒකට මම තරවත් මේ පින් අතින් ධනවත්. මම සෑහෙනද මම දැන් ඒවල් කරගෙන තියෙනවා. ඉතින් මම කල්පනා කරන්නේ මනුස්සයෙකුට මරණ මංචකයේදී චුතිසිතක් පහළ වෙනවා කියලා තියෙනනේ. මගේ කල්පනාව තියෙන්නේ මගේ අවසාන මරණ මොහොතේදී මේ දේවල් මගේ හිතට අරගෙන මගේ ප්‍රාණ වායුව මේ ලෝකදාතේ පිටවම් කරන්න. ඒ කියන්නේ ජීවිතය අවසන් කරන්න. ඒ පරමාර්ථය තමයි මේ දේවල් කරන්නේ. ඒතර මම කලින් කිව්වා මෙතන මේ විශ්වාසයත් එක්ක දරුඵල ලැබිච්ච කතා හැමක් තියෙනවා කියලා. ඔව්. අපි කියමුකෝ ඒ කියන්නේ ඉන්න බලන් ඉන්න කට්ටිය ඉන්නවා නම් එතකොට ඒ අයට මේක වටිනාකමක් වෙයි. මොන වගේ දේවල්ද මේකේ විශ්වාසය සමග ගෙතිච්ච කතා? කියන්නේ ඉතින් ළමයි නැති අය ඉන්නවා. ඒගොල්ලෝ එනවා. ඒ ඇවිල්ලා ඉතින් සමහරට අය තනියම ඇවිල්ලා හැබැයි තනියම ඇවිල්ලා කරන්නේ මම ඉන්න ඕන. මම එයාට දේවතාවුන් වහන්සේට කතා කරලා ඉතින් මම කන්ට්‍රෝලින් කරනවා. ඒ දරුවා ලැබුණා බස්සේ මාස 3කින් මෙතෙක් ළමයි එක්කෙන්ද කියලා. ඒ ආවන් පස්සේ එයාට වැඩි දවසක් යන්න ඉස්සෙල්ලා දවස් සම්පත ලැබෙනවා. හම්බෙලක් තියෙනවා. ලැබිලා තියෙනවා දැන් 100කට වැඩි. එතකොට අපි නිකරුණේ සත්‍යහතු ගහපු තරුණ අය ඉන්නවා. මට හොඳයි කියලා හම්බෙච්චාම පුතා එන්න කියලා මම කතා කරනවා. කතා කරලා බෝධිනාථ එක්ක ඇවිල්ලා මම පුදකොටු වෙන් කරනවා. නමුත් අද ඒ කට්ටිය වාහන අරගෙන පෙළ කට්ටියන කතා කරන්නවත් නැහැ. වාහනේ හෝල් එකක් ගන්න. ඒවට මම ඒගොල්ලෝ හිතින් සන්තෝෂ වෙනවා. මේ මනුස්සයෙකුට ජීවත් වෙන්නේ මං ඉඳන් කියලා මට ලොකු සතුටක් දැනෙනවා. ඒකයි. ඒ කියන්නේ තමන්ද කෙනෙකුට පිටක් වෙන්න පුළුවන් නම් ඒ පිහිට අරන් දෙන්න ඕන තව කෙනෙකුට නේද? නැතු විනාශ වෙන්න යන පුද්ගලෙක් යහමකට අරගෙන මේ විදිහට යන්නේ පුතා කියලා ඉතින් මෙතෙන්ද ගෙනල්ලා කෙම්බර 3-4ක් බෝධි පූජා තියලා ඒවම කරලා මොකද යහමකට ඇවිල්ලා එයා හොඳ සාමාන්‍ය රස්සාවක් ලැබිලා ඒ විදිහට ලස්සනට ජීවත් වෙනවා. අන්න ඒකයි. ඒකයි වටිනාකම. එතකොට මේ අවුරුදු 27ක් පුරාවටම මේ දේවල් ප්‍රතිසංස්කරණය කරලා අද මේ වගේ තැනකට මේ ස්ථානයේ ගෙනල්ලා අද දවසේදී උතුම් පින්කමක් කරලා මේ ආකාරයෙන් බුද්ධ ප්‍රතිමාවක් වඩම්මලා ලොකු මහඟු කරතඩක් මාව කළා කියනවා. මේ පිළිමෙත් මට මගේ මුදලින් ගත් එකක් නෙවෙයි. ඒ මේජර් කෙනෙක් හමුදාය මේජර් කෙනෙක්. එයාට උසස් නිලධාරියෙකුට ගහපුවාම එයාගේ නායක කරනවා. ඊට පස්සේ කෝල් එකක් දුන්නා මට මෙහෙම කරදරයක් වුණා විචාරට පරුදක් වෙන් කරන්න කියලා. එයා කිව්වා පිළිමයක් කරන් දෙනවා කියලා හිතන. ඊට පස්සේ මම ඇවිල්ලා කන්ට්‍රෝල් දෙට ගිහුවා විතර කරුවා. ඒක එහෙම දෙයක් වුණාද කියන්නත් නැතුව එයාට කිසි ප්‍රශ්නයක් නැහැ මොකවත් නැහැ. එයා රස්සාව කරගෙන යනවා. ඊට පස්සේ මට පිටිපස්සේ ගෙනත් දීලා ගියා. මම ඉතින් ගෙදර තිබ්බේ මට මෙතන ගේන්න විදියක් නැතුව තිබ්බේ මට මේක කරගන්න ඕන හින්දා. ඉතින් මට කරගන්න ශක්තියක් කියන්නේ දරුවන්ගේ මං ඉල්ලන්නේ නැහැ. ඒකට කියන්නේ නැහැ. ඉතින් මට මේ කොහොම හරි කරගන්න දෙකයි. ඒක තමයි මේ දැන් ඔය කරගත්තේ. මේ හුස්ම පොද නවතිනකම් මේ ස්ථානට එනවද? මේ හුස්ම නවතිනකම් ජීවිතේ නැති වෙනකම්ම මේ ස්ථානේ දිගටම එනවද මාව? මට එන්න පුළුවන් කාලයක් තියෙනවා කවදා හරි. මම හැරමිටි වාරයෙන් ඉන්න ජීවත් වෙනවා කියනවා මගේ මට විශ්වාසයක් නැහැ. මගේ හිත හැම වෙලාවෙම කියන්නේ උඹ කවදාවත් උත්පල වෙන්නෙත් නැහැ. වයසට ගිහිල්ලා ඒ වයසට යන්නෙත් නැහැ. හිතපුවම මගේ මරණ සිද්ධ වෙනවා කියන එක තමයි මගේ හිතේ හැම දෙයක්ම එන්නේ. තව එකක් තමයි මෙතෙන් ආවන් පස්සේ මගේ හිතට දෙනවා එක එක දේවල්. ඒ කියන්නේ දෙවියෝ මට කතා කරලා කියන්නේ නවස් මගේ හිතට එනවා. මේ දේ මෙහෙමයි, මේ දේ මෙහෙමයි කියන එක මට ඔයා කියන්නකෝ. ඔයාට යම් කිසි මොනවාක් ප්‍රශ්නයක් තියෙනවා මගේ හිතට දෙනවා. එමාට මම ඔය අනිමිනිස්සු සාහතර කියනවා වගේ අරක මේක කියලා මම කවදාවත් කියන්නේ නැහැ. මම හිතෙන් තියාගන්නවා. මට එතකොට මේකොල්ලා මේ ඔළුව රස තිබ්බ පස්සේ මට දැනෙනවා. මොන යම් කිසි ඔයාට කියන මොකද්ද කියන එක මට මගේ අතට දැනෙනවා. අන්න ඒ වගේ දෙයක් මට එහෙම වුණත් මම දෙවියන් විශ්වාස කරනවා යම් කිසි බලයක් තියෙනවා කියලා මම. ඔව් මම ඉල්ලන්නේ දෙවියන්ගෙන් එක දෙයයි. සාහතර කියන්නේ මායම් වෙන්න මට බෑ. පොල් තෙල් අල්ලකනුත්. ඇල්ලතර උග්‍ර කෙනුත්. මැරෙන්න යන මිනිස්සෙක් විනාඩි 5ක ජීවත් කිරීමේ ශක්තිය මට දෙන්න. සත්‍ය වෙන්නන්න කියලා මම කියන්නේ. බොරුවට බෑ. ඒකයි පරමාර්ථය. ඒක තිබුතව කියන්නේ මට දැන් සාමාන්‍ය තත්ත්වයක් තියෙනවා. නමුත් මම ලෝකයට කියන්නේ නැහැ මට මෙහෙමයි කියලා හිතමු කියන්නේ නැහැ. මේ පෙරේදත් අර
මේ කෙනෙක් ආවා ඒ ගාන කියලා බැලුවා දැන් අද දැන් ඇලකුවා මට දැන් කිසිම කරදරයක් නැහැ මේ කියලා හිතා. එහෙම ඇවිල්ලා මනස ප්‍රශංසා කරලා යනවා. එතකොට මම මේ දේවල් කරන්නේ මට මෙච්චරක් ඕන කියලා එහෙම ඉල්ලන්නෙත් නෑ. ඔබතුමා සන්තෝෂයෙන් මට දුන්නොත් එහෙමයි මට දුන්නේ නැහැ කියලා මම කවදාවත් අයික හිතන්නේ නැහැ. මම කරන්නේ සේවයක්. ලෝක සත්කාරය කරනවා ගබල් මාර්ගයටලා ගම කරන සේවයක් කරන්නේ කෙනෙක් රවටන්නවත් මුලා කරන්නවත් නෙමෙයි. මම දන්නවා මම යන්නේ කායන මාර්ගයක මම ජීවත් වෙන්නේ කියන එක මගේ හැඟීම. මම එතකොට මේ මෙච්චර වටින ස්ථානයක් මේක තවදුරටත් දිරිට පවත්වාගෙන යන්න ඕනේ. එතකොට මොනවද දැනන්න මෙතන තියෙන අඩුපාඩු? චෛත්‍ය වෙන ගන්න ඕනේ. බෝධි ප්‍රාකාර බැම බලන්න පැත්ත ගරා වෙట్లా. ඒ වුණාට ඒකේ පෞරාණිකත්වය නැති වෙන විදිහට ඇති වෙන විදිහට මට මේ බැම්ම හදා ගන්න ඕනේ. එතකොට ඕවා තමයි චෛත්‍ය වෙන ගන්න ඕනේ. ඒ වගේ සෑහෙන වැඩ කොටසක් තියෙනවා කරගන්න. ඉතින් මට කරගන්න ශක්තිය තිබ්බද බෙලක් අය කියනවා මම දැන් මේ බුදුමන්දිර හදන්න ගිහලා උපකාර ඉල්ලපාව කියනවා. ඇයි මොකටද අපි මේ ඔය මිනිස්සුන්ට කියන්නේ මේ දෙවියන්ට කියලා දෙවියන්ගෙන් ඉල්ල ගන්න කියලා කියනවා. ඉතින් මට දෙවියන්ගෙන් මම කවදාවත් එයාට කියලා නැහැ. මම කියන්නේ මට මේ දේ කරගන්න ඉඩ සලසලා දෙන්න කියලා. ඒ වගේම මේ වැඩේට පැසන් පස්සේ ඔයා හමුල කතා කරනකොට මට දෙනවා. දැන් රුපියල් 2000ක් අර කෙනෙක් දැන් දුන්නා. ඉතින් ඒ වගේ මට ලැබෙනවා. ඒ වගේ අපිට කැමති කෙනෙක්ට ආධාර කරන්න පුළුවන්. නමුත් මෙතන මේ සල්ලි එකතු කරන්න කවුරුත් එහෙම නැහැ නේ. සමේති සමාගම් කිසිම දෙයක් නැහැ. මට ඒවා කිසි කෙනෙක්ගේ විශ්වාසයකුත් නැහැ. මගේ අතට අරගෙන මම වියදම් කරලා මම මේ දේවල් කරන්නේ එහෙමයි. සමිති සභාවක සම්බන්ධයක් නැහැ. කිසිම පිටස්තර පුද්ගල සම්බන්ධයක් නැහැ. කිසිම කෙනෙක් නැහැ. මට හැම්බෙන රුපියල හරි මම මෙතෙන් යොමු කරලා ඒ වෙනුවෙන් ලැබෙන දෙයක් මම පරිහරණය කරන්නේ නැහැ කියන්නේ මට බඩගින්නක් આવුත් ඒක බොනවා එහෙ මට සාදා ඒක මට නොකර ඉන්න බෑ නේද මට බඩගින්න ආව මම අතේ අරකේ මුදල කරගෙන ඒක බොනවා එහෙම දේවල් කරනවා එහෙම නැත්නම් මම අපිට හම්බ කරන්න රැහැත්තේ නැහැ මම ගොඩක් දුරේ දැන් තමයි මෙතෙන්ට එන්නේ කිලෝමීටර් 4ක් ඇති ඉඳලා කිලෝමීටර් 4ක් ඇතිලා එතකොට අන්තිම වතාවට එන්න හිතන් ඉන්න අයට අපි මොන හරි දෙයක් කියමුද මේ ස්ථානෙට එන්න හිතන් ඉන්න අයට ඉතින් එයාලට ඕන දෙයක් කරන්න ඕන. එයාලට ඕන දෙයක් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒගොල්ලෝ සුව කැමැත්තෙන් තමයි ඉදිකිරීම හරි කරන්න ඕනේ. ඔව්. එහෙම නැතුව මේ නිදහම් ගන්න ඒ වගේ දේවල් මේ කටයුතු කරන්න බෑ. ඒ කියන්නේ මේක ලෙඩ දුක් රෝග. එතකොට තියෙන තමන්ගේ දියුණුවක් නැහැනේ. මිනිස්සෙක් දැන් ජීවත් වෙනකොට කොච්චර සල්ලි හම්බ කරනවා වගතු ගන්න නැහැ කියලා බැලකට කියලා නේද? අනේ වගතුගක් නැහැ කියනවා. ඉතින් කිසිම ගෙදර සැරසෙල්ලක් නැහැ කියනවා. අන්න ඒ වගේ දේවල් තියෙන කට්ටියට ඇවිල්ලා මෙතන කෙනෙක් කපු මහත්තයෙක් නැහැ. වෙද මහත්තයෙක් නෑ මම කපුවෙක්වත් වෙද මහත්තයෙක්වත් නෙමෙයි මෙතන විශ්වාසය තුල තමයි එතකොට තියෙන්නේ ඔයාට ඕන නම් ඔයාව බුදුන් වන්දා කාරණේ කීවා කොන්ට්‍රැක්ට් එක ගාව දෙවියනේ මම මගේ කාරණේ ඉතුරුන පස්සේ මම මේ දේ කරනවා දැන් නිදාකපනා කියන්නකෝ මම වතුර හම්බුනන් පස්සේ මෙතන මේ බෝධිය නාවනවා කොන්ට්‍රැක්ට් එක ගහනවා ගියා වැරින්ද කපුවා වතුර ගත්තා ගෙනාව බෝධිය නෑ අන්න ඒවා කියන්නේ නැතුව මෙතන තරව කාරෝ නෑ කපුවෝ නෑ කිසිම කෙනෙක් නෑ මේක තියෙන්නේ හැබැයි පළමු කාරණා තමයි බුදුන් සරණ යෑම. දෙවියොත් එක්ක සම්බන්ධයක් දේවතාවුන් වහන්සේ ඉන්නවා. ඒ වුණාට මෙතන තියෙන්නේ බුදුන් සමග යන ගමනක්. බුදුන් අදහගෙන මල්පා පූජා කරගෙන සීලවන්ත ගමනක් තමයි මෙතන යන්නේ. ඒ නැතු මේ දෙවියෝ කියලා දැන් දෙවියන්ටම මේව කරන්නේ නැහැ. බුදුන් දැක නිවන් දකින්න මේ සංසාරේ. අමුතුවෙන් ගොඩක් දේවල් කියන්න අවශ්‍ය නැහැ මං හිතන්නේ මාමගේ ඇස් කතා කරා ඇස් වලින් කඳුළු වැටුණා ගොඩක් දේවල් අපිත් එක්ක කතා කළා මම කලින් කිව්වා අපි අපේ නිදහස හොයාගෙන අපි පින්දහම් කරන්න අපි ගොඩක් දුර ඈත ඇවිදන් යනවා ඒ මිනිස්සු හුරු වෙලා ඉන්න විදිය හැබැයි අපිට පුළුවන් ළඟ තියෙන ස්ථානයකට ගිහිල්ලා අපේ ළඟ පන්සලට හරි ගිහිල්ලා පින්දහම් රැස් කරන්න වදාකට ජනතාවවත් දන්නේ නැති අපූර්ව ස්ථානයක් එක පැත්තකින් ගෝණ පැණි පියැල්ල අනිත් පැත්තේ මේ වගේ බෞද්ධ ආලම්බන ප්‍රීතිය වඩවන මිනිස්සු විශ්වාස කරන විශ්වාසය නිසා මිනිස්සුන්ට ගොඩක් දේවල් උදා වුණ අපූර්ව ස්ථානයක් අමුතුවෙන් වදන්න අවශ්‍ය නැහැ සියලු දේම ඔබට දැන් निराකරණය වෙලා ඇති හැමෝටම ආරාධනා කරනවා මේ අපූර්ව ස්ථානය අපි රැක ගන්න ඕනේ රැක ගන්න එකතු වෙන්න කියලා හැමෝගෙම අපි ආරාධනාවක් කරනවා එහෙනම් අපි මේ කතා බහින් මාමට පුංචි සම්ගැනීමක් දෙනවා මාමේ ගොඩක් ස්තුතියි අපිත් එක්ක වෙලා මේ කරුණ කොමාරු කරගත්තට සම්මා සම්බුද්ධ
ටිකක් විතර මහන්සි. මොකද බුද්ධ ප්‍රතිමාව විතර මීටර 100ක් වගේ දුරකට එනකොට අපිට හම්බ වෙනවා මේ බර්ඩ්ස් පාක් හෝටලේ ගේට්ටුව. එතන ඉඳන් මීටර 300ක් වගේ ඉහළට එනකොට තමයි මේ හෝටලේ අපිට හම්බ වෙන්නේ. හැබැයි ඇඟට ටිකක් හොඳයි. මොකද පල්ලෙහා ස්ථානයක තියෙනවට වඩා මේ වගේ කඳුකර ප්‍රදේශයක තියෙද්දි හරි චමත්කාර දසුන් අපිට බලා ගන්න පුළුවන්. සමහරට ඔබ නිදහස රැළුම් කරන කෙනෙක් නම්, නිදහස හොයන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔබ එන්න ඕන ස්ථානයක් තමයි මේ බර්ඩ්ස් පාක් හෝටලය. මොකද ඒ අසලම තියෙනවා ගෝනපැණිදිය ඒ වගේම බුද්ධ ප්‍රතිමාව. මේ හැම දෙයක්ම සමීප කරගත්තු හරි සොඳුරු ස්ථානයක තමයි මේ බර්ඩ්ස් පාක් හෝටලේ තියෙන්නේ. ඉතින් අද දවසේ අපිට කතා කරන්න මැනේජර් මහත්තයා ගොඩක් බිසි තත්ත්වයක ඉන්නේ. ඒ නිසා අපිට ඔහු සමග කතා කරන්න කාල වේලාවක් උදා කරගන්න බැරි වුණා. කොහොම නමුත් සුන්දර ස්ථානයක්. ඔන්න මගේ වම් අත පැත්තේ තියෙනවා උද්‍යානයක්. මේ එන ගෙස්ලට සෙල්ලම් කරන්න විනෝද වෙන්න සුන්දර උද්‍යානයක් තියෙනවා. අපි මේ උද්‍යානයේ එක් ස්ථානයකට අපි ගිහිල්ලා එතනින් කතා කරමු. මේ පොට් එක ඇත්තටම හිතුවට වඩා මාරම තැනක් තමයි බර්ඩ්ස් පාක් මේ හෝටලය. ගෙස්ට් වලට සෙල්ලම් කරන්න අපූර්ව උද්‍යානයක් තියෙනවා. මම හිතන්නේ සාපේක්ෂව අනිත් හෝටල් වලට වඩා වෙනස් අත්දැකීමක් ගන්න පුළුවන් ස්ථානයක් තමයි බර්ඩ්ස් පාක් හෝටල් එක කියලා කියන්නේ. ඉතින් සුන්දර ස්ථාන ගණනාවක් තියෙනවා. ස්විමින් pool එකක්, ඒ වගේම මේ වගේ සෙල්ලම් කරන්න ස්ථානයක්, ඔන්චිල්ලාවක්, සුන්දර වටපිටාවක් තියෙනවා මේ හැම දෙයකට වඩා බර්ඩ්ස් පාක් මේ හෝටලේ තුල. ඉතින් බර්ඩ්ස් පාක් හෝටල් එකෙන් අපි දැන් සම් ගන්න යන්නේ. උතුම් ඇසලපුර පසළොස්වක පොහොය දවසේදී අපේ හදවතට ආපු උතුම් චින්තනයත් එක්ක ඔන්න අපි ආව මේ ස්ථානෙට. වැඩ කටයුතු ඔක්කොම සාර්ථකව සිද්ධ වුණා. උතුම් බුද්ධ ප්‍රතිමාව වැඩමුවා. හරි සතුටුයි මේ වෙලාවේ. ඉතින් හිත් පින් ඇති ඔබ සියලුම දෙනාට ආරාධනා කරනවා. වදාකඩ අවට ඉන්න ඔබ සියලු දෙනාටම විවෘත ආරාධනාවක් කරනවා. මේ උතුම් ස්ථානය අපි රැක ගන්න ඕනේ. මේක තවදුරටත් ඉදිරියට අරන් යන්න ඕනේ. මේ ස්ථානය මේ ආකාරයෙන් තියාගන්න, මේ ස්ථානය සංවර්ධනය කරන්න ඔබේ දායකත්වය අපිට අවශ්‍යයි. ඉතින් උදව් උපකාර කරන්න පුළුවන් අය මේ ස්ථානට ඇවිල්ලා තමන්ට හැකියාවරින් උදව් උපකාර කරන්න කියලා ඉල්ලනවා. අපි උදේම ගියා ඇල්ලේවල් බැලුවා. ඊට පස්සේ අපි ගියා ගෝනපැණිදිය වතුර නැතත් අපි බැලුවා. වතුර තියෙන කාලට හරි සුන්දර ස්ථානයක්. ඊට පස්සේ අපි උතුම් බුද්ධ ප්‍රතිමාව වැඩමුවා. අපි ඒකේ තියෙන ඓතිහාසික කතාව ඇහුවා. ඊට පස්සේ අපි ගියා බර්ඩ්ස් පාක් කුරුළු උද්‍යානයට. ඔන්න මේ විදිහට තමයි අද දවසේදී අපේ වැඩසටහන සිද්ධ වුණේ. ආයෙසරයක් මතක් කරනවා. හිත් පින් ඇති ඔබ සියලු දෙනාටම පින් රැස් කරන්න මේ ස්ථානට එන්න කියලා. එහෙනම් අපි වැඩසටහන මේ ආකාරයෙන් නවත්තනවා. ආයෙත් දවසක අපි හම්බෙමු. ගිහින් එන්න.